දැක දැක පොලිස් නෝනේ නුඹේ හුරතලය. කහ ඉර පසු කළේ හොරැහින් බල බල. ශාබාෂ්. නම ගම නොඅසාම දැක තනතුර නිලය. දැන් නම් දුකයි නොලියූ එක දඩ කොලය. සමහරවිට පොඩ්ඩක් කතා බහ කරාම ඉතින් වැරද්දක් වුණා තව වාදයක් කරලා යන්න අරිනවා. මේක නිලධාරි මහත්වරුත් කරනවා. ඉතින් මේ නෝනත් ඉතින් කමක් නෑ අදට යන්න අදට එහෙම කියලා යවලා. ආපසු එද්දි ආයෙත් ඇස් දෙකෙන් ඇද තනි ඉර කැපුණි මං මොනවා කරන්න? ඕකේ. බල බල ඉන්න ගියාම ඉතින් ඉරි කැපෙනවනේ. ඔව්. ලයිසන් එක ගත්තේ දඩකොළ ලියන්නද? නැත්තං ෆොටෝ එක විතරක් බලන්නද? අනේ ලස්සනයි. මුතුවත් අකුරු මුදුවක් නැති අතින් කර දඩ කොලයක් වුණත් වෙනවා හැඟුම්.